ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම පරිස්සමින් ගෙවල් වලට වෙලා ඉන්නවා ඇති කියලා. අද වීඩියෝ එකේදී මම අරගෙන එන්නේ අපි ගෙදරදීම අපේ eyebrows දෙක shape up කරගන්නේ කොහොමද කියලා. ගොඩක් ළමයින්ට තියෙන ප්‍රශ්නයක් තමයි තමුන් threading කරන්න දන්නේ නැත්නම් කොහොමද අපි eyebrows දෙක ගෙදරදී ලස්සනට හදාගන්නේ කියන එක. ඒක හරිම ලේසි වැඩක්. අපිට tools දෙකක් ඕනේ. පළවෙනි එක තමයි අපිට razor එකක් ඕනේ. හරි. ඊට පස්සේ අපිට tweezer එකක් ඕනේ. හරි. ඊට අමතරව අපිට මෙන්න මේ කියන දෙක තියෙනවා නම් තව ටිකක් අපිට ලේසි වැඩේ කරගන්න. එකක් තමයි මෙන්න මේ වගේ brush එකක් අපිට අපේ eyebrow එක comb කරගන්න. සහ මෙන්න මේ වගේ පොඩි කතුරක්. හරි. අපි මුලින්ම බලමු එහෙනම් කොහොමද අපේ eyebrows දෙක හදාගන්නේ කියලා. මම අර පෙන්නපු මෙන්න මේ විදිහේ brush එක අරගෙන අපේ eyebrows දෙක මුලින් හොඳට පීර ගන්න ඕනේ. ඒ කියන්නේ අපේ eyebrows දෙකේ හරි හැඩේ දැනට තියෙන හරි විදිහ අපිට බලා ගන්න ඕනේ. එතකොට අපි කරන්නේ අපේ eyebrow එකේ උඩ කොටස තමයි අපි මුලින් හදාගන්න හදන්නේ. ඒ කියන්නේ eyebrow එක මේ අපේ eyebrow එකට උඩින් තියෙන මෙන්න මේ area එක මුලින් අපි හරියට shape කරගන්න කොහොමද කියලා තමයි බලන්නේ. ඒ eyebrow එකේ උඩ කොටසට අපිට උවමනා වෙන්නේ razor එක. අපේ මෙතන eyebrow එකේ මැද ඉඳන් අපේ eyebrow එකේ point එක වෙනකන් අපි මෙතන එක line එකක් normally හිතින් හිතා ගන්නවා. ඊට පස්සේ ඒ line එකේ හැඩයට අපේ razor එක අරගෙන line එකේ විදිහට angle කරලා අපි මෙහෙම හිමීට අපේ eyebrow එක ළඟට මේක කියනවා. ඒ line එක ගැන හිතලා. හොඳයි. දැන් මෙතන මැද ඉඳන් මම මේ විදිහට ගානට angle කරලා ඒ line එකට මේ විදිහට මේ පැත්ත shape කරගන්නවා. ඊට පස්සේ ඒකම අපි අනිත් පැත්තට කරනවා. ආයිත් අපි මෙතන අපේ razor එකේ මේ point එක අපේ ඇහැ නෙමෙයි. අපි මෙතන මැද්දට තියලා අපි අනිත් point එක අපේ eyebrow එකේ point එක පැත්තට තියලා ඒ line එකේ ඒ විදිහටම continue කරනවා. අපිට මේ විදිහට පල්ලෙහාට ගෙනවා. මේකෙදි පරිස්සමින් හදිස්සියවත් එකපාරට පල්ලෙහාට ගෙනාවොත් එහෙනම් මුළු eyebrow එක කැපිලා යනවා. ඉතින් ඒකින්ද හැම වෙලෙම චුට්ටක් කරලා බලන්න කොහොමද තියෙන්නේ. අපි අපේ razor එකේ angle එක වෙනස් කරන්නේ නැහැ. අර තියෙන විදිහම තමයි අපි මෙහෙම ගානට ඒ ටික ඔහොම පල්ලෙහාට ගේනවා. මෙතනට ගියා කියලා අද කරන්න එපා ඩොග් ගා. හොඳයි මේව තියාගෙන යන්න. හරි ඊට පස්සේ අපි point එකේ ඉඳන් අපේ මෙතන end point එක. මෙතන point එකේ ඉඳන් අපේ end point එක. තාම අපි උඩ කොටසේ ඉන්නේ. හරි. මෙතන ඉඳන් මෙතනට තියෙන ටික අර විදිහටම අපි line එකක් ওই විදිහට හිතලා මේ point එකේ ඉඳන් මේ point එකට තියෙන line එක හිතලා අපි razor එකෙන් අර විදිහටම මෙහෙම ගන්නවා. හැම වෙලේම උගොන් මේ විදිහට පීරලා බලන්න පුළුවන් කොහොමද දැන් තියෙන තත්ත්වය කියලා. මේ විදිහ බ්‍රෂ් එකක් උගොන් නැත්නම් චුටි හිණි පනාවකින් උනත් උගොන් කරගන්න පුළුවන්. හරි. දැන් මේ වෙද්දී අපේ eyebrow එකේ උඩ කොටස ඔක්කොම ගානට shape වෙලා තියෙනවා. දැන් තමයි අපි අපේ eyebrows වලින් පල්ලෙහා කොටසට එන්නේ. කියන්නේ මෙන්න මේ ටික අපි shape කරගන්නේ කොහොමද? එතකොට මේකෙත් මුලින්ම අපිට ලේසිම විදිහ තමයි eyebrow එකට ළඟම තියෙන hairs නෙමෙයි මේ පල්ලෙහා හරියෙන් අපේ hairs වෙවිලා තියෙනවා නම් ඒවා මුලින් අයින් කරගෙන ඉන්න එක. එතකොට eyebrow එකේ පල්ලෙහා කොටස අපිට shape කරගන්න තමයි අපිට tweezer එක අවශ්‍ය වෙන්නේ. මුලින්ම මගේ eyebrow එකේ මේ පේනවා ඇති පල්ලෙහෙන් ගොඩාක් තියෙනවා. වැඩි ළඟට යන ටික නෙමෙයි. eyebrow එක ළඟ තියෙන ටික නෙමෙයි. පල්ලෙහා තියෙන හරිය ඒවා මං ටක් ගාලා අයින් කරගෙන ඉන්නවා. මෙහෙම කරද්දී වැඩි ඇහැ මෙහෙම ඇදගෙන කරන්න හදන්න එපා. ඒක අපේ ස්කින් එකට හොඳ නෑ. එතකොට අපි දීර්ඝ කාලිනව මේ විදිහම නම් කරන්නේ අපේ හැමයි හරිය ඇදෙන්න බලන ඊට පස්සේ ටිකක් වයසට යද්දී හරිය ස්කින් එක එල්ලෙන්න බලනවා. ඉතින් ඒකින්ද මෙහෙම හයියෙන් අදින්නේ නෑ. අපිට සාමාන්‍ය ප්‍රමාණයට තේරෙන ප්‍රමාණයට ඇදගෙන අපිට කරගන්න පුළුවන්. දැන් මම මගේ eyebrows වල මේ ගොඩක් පල්ලෙහෙන් වෙවිලා තියෙන hairs ඔක්කොම ගලවගෙන තියෙන්නේ. දැන් අපි අපේ eyebrow එක ළඟ තියෙන hairs ටික තමයි ගලව ගන්න හදන්නේ. මම ආයිත්මත් shape එකට මගේ eyebrow එක හදා ගන්නවා. ඊට පස්සේ මම බලනවා මගේ
eyebrow එකේ shape එකට වඩා වැඩියෙන් වැවිලා තියෙන hairs මොනවාද කියලා. ඒවා තමයි අපි tweeze එක use කරලා අයින් කරගන්නේ. tweeze එකෙන් ගලවන්නේ යද්දිත් හැම වෙලේම ඔයගොල්ලෝ චුට්ටක් ගලවන්න ආයිත්මත් ඇහි බමේ හැඩේ හදාගන්න. මොකද නැත්තම් ඔයගොල්ලෝ අනේ මේක පොඩක් එලීට වැඩි කියලා ඔයගොල්ලෝ හිතලා ගැලෙව්වහම අන්තිමට තේරෙන්නේ නෑ මේක අපේ eyebrow එක ඇතුලේ තිබිච්ච එකක් කියලා. ඒතර තනිකරම අපේ eyebrow එකේ shape එක අවුල් වෙනවා. ඉතින් ඒකින්ද හරියටම හිතලා බලලා ඕනේ ඒක කරන්න. දැන් ගොඩක් eyebrow එකට ලං වෙන තමයි ඒක වෙන්නේ. මොකද අපි දැන් මෙහෙම එක hair එකක් කියලා අදිනකොට ඇතුලේ තියෙන hairs උත් ගැලවිලා එන්න බලනවා. එතකොට අදින්න එපා එහෙම තියෙද්දි ආයිත්මත් ඔයගොල්ලෝගේ eyebrow එක පොඩ්ඩක් හදලා බලන්න. අනික් එක තමයි ඔයගොල්ලෝ eyebrow එක හදනකොට හොඳට එළිය තියෙන තැනකට ගිහිල්ලා හදන්න. මොකද එතකොට තමයි අපේ හරියටම වැවිලා තියෙන hairs හැමතැනම තියෙන hairs හොඳට පේන්නේ. මේ සයිඩ් එක ටිකක් හරි අපිට ආයිත්මත් ටච් කරන්න පුළුවන්. නමුත් මම මේ පැත්තට යනවා. tweeze එක හුරු නැති කෙනෙක් ඉන්නවා නම් චුට්ටක් එකපාරට රිදෙන්න ගණී කරනකොට ඒ උනාට ටිකක් වෙලා යනකොට ඒක හුරු වෙනවා. ඔයගොල්ලන් කැමති නම් මේ හරියෙන් වුණත් හීනියට පටන් අරන් යන විදිහට මෙන්න මේ ටික ඔක්කොම අයින් කරන්න පුළුවන්. නමුත් මම ඒ විදිහට ආස නැහැ. මම සාමාන්‍යයෙන් මේ පටන් ගන්නම හරිය තියෙන hairs ඒ විදිහටම වගේ තියෙනවා. ගොඩාක් පල්ලෙහෙන් වැවිලා තියෙන ඒවා තමයි මම නිකන් මේ හරිය වගේ තියෙනවා නම් මම අයින් කරනවා. ඒ අරෙන්න මේ normal hairs ටික මම එහෙම සාමාන්‍යයෙන් තියෙනවා. එතකොට හරි natural ලස්සනක් තියෙනවා. හරි මේ විදිහට අපි අපේ eyebrow එක shape කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට eyebrows දෙක මැද්දේ සහ ටිකක් වටේට වෙන්න අපේ hairs තියෙනවා නම් අපිට ඒවා razor එක use කරලා අයින් කරගන්න පුළුවන්. මේ eyebrow එක මැද්දේ තියෙන hairs අයින් කරද්දී පරිස්සමින්. මොකද දැන් අපි razor එකෙන් අයින් කරද්දී ගොඩාක් මේ eyebrow එක ළඟට වෙනකන් අයින් කරන්න එපා. එතකොට eyebrow එක ඉස්සරහින් කැපිලා යන්න පුළුවන්. ඉතින් ඒකින්ද හැම වෙලේම හරිම safe විදියට eyebrow එක ළඟට මෙන්න නැතුව මෙන්න මේ හරියින් වගේ සමානෙන් නවත්තන්න. ඊට පස්සේ අපිට ඕන නම් මේ මෙන්න මේ හරිය තියෙන hairs උත් මෙහෙම මෙහිමීට අයින් කරගන්න පුළුවන්. හරි. එතකොට මේ තත්ත්වෙන් අපිට ඕන නම් නවත්තන්නත් පුළුවන් අපි ගෙදරදී හදාගන්න eyebrows. එහෙම නැත්නම් අර මං කියපු scissor එක අපිට මෙන්න මේ වෙලාවේදී use කරන්න පුළුවන්. ඒ ක්‍රමයෙන් තමයි අපි මුලින්ම අපේ eyebrow එක මෙන්න මෙහෙම උඩට පීර ගන්නවා. මෙහෙම උඩට පීර ගත්තම අපිට පේනවා අපි ගත්ත අපේ සමහර hairs අපේ eyebrow එකේ shape එකට වඩා දිගයි කියලා. එහෙම වුණොත් අපිට ඒ hairs කපලා අයින් කරන්න පුළුවන් මේ වෙලාවෙත්. දැන් මගේ side එකේ නම් ඉච්චර එහෙම නෑ. අපිට ඒක මෙන්න මෙහෙම යටටත් පීරලා බලන්න පුළුවන්. පල්ලෙහාට පීරනවා අපි. ඊට පස්සෙත් දිගයි වගේ කියලා හිතන places තියෙනවා නම් අපිට පරිස්සමින් කපලා අයින් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඒ විදිහට තමයි අපි ලේසියෙන්ම ගෙදරදීම අපේ eyebrows shape කරගන්නේ. මෙතනදී පරිස්සම් වෙන්න ඕන දේ තමයි කලබල වෙන්න එපා කොයිම වෙලාවකත්. මොකද razor කරද්දී හරි tweezer කරද්දී හරි අපේ අනවශ්‍ය hairs ගැලවුණොත් හරිම කැතට ඒක එළියට පේනවා. ඒකින්ද හැම වෙලේම හිමින් පොඩ කරලා බලන්න. හැම වෙලේම eyebrow එක shape කර ආයිත් බලන්න. අපිට මොනවාද අපේ shape එකට වඩා වැඩියෙන් තියෙන hairs කියලා. ඒවා විතරයි අපි මෙතනදී අයින් කරන්නේ. ඒ විදිහට හිමින් කරොත් අපිට මේ වගේ ලස්සන විදිහට අපේ eyebrows දෙක අපිට ගෙදරදීම shape කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි දැන් ගෙදරදී මේ විදිහට අපේ eyebrows shape up කරගත්තාම අපි දැන් tweezer කරා, razor කරා. එතකොට අපේ හැම තුවාල වෙනවා. ඒ වගේමයි පොඩි හීරීම් වෙන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ බලන්න ඇති මගේ මෙන්න මෙතන
පොඩි රතු පාටට ඩොට්ස් ඇවිල්ලා තියෙනවා. ඒ චුට්ටක් හීරිලා වගේ තියෙනවා ට්වීස් එක කරපු හින්දා. ඉතින් එතකොට අපේ හැම දැන් ඩැමේජ් වෙලානේ. ඉතින් ඒකෙන් අපි අපේ හැමට වෙන හානිය වළක්ව ගන්න අපි එක්ක ටෝනර් එකක්, එහෙම නැත්නම් ඕගොන්ට ඇලෝ ජෙල් වගේ ගෙදර තියෙනවා නම් ඇලෝ ජෙල් එකක්, එහෙමත් නැත්නම් නැචරල් කොමාරිකා ඇලෝවේරා අපිට යූස් කරන්න පුළුවන්. චුට්ටක් මෙහෙම ගාලා තියන ටෝනර් එකක් වගේ යූස් කරත් කමක් නැහැ. එහෙමත් නැත්නම් ඕඩි ක්ලෝන් හරි කමක් නැහැ. චුට්ටක් ගාන නැත්තම් අර මේ අපි යූස් කරපු ට්වීසර් එකේ රේසර් එකේ මොන හරි ජර්ම්ස් එහෙම තිබ්බොත් අපේ හැමට ඇතුල් වෙන්න පුළුවන් නේ. ඒකෙන් හින්දා අර විදිහ දෙයක් අන්තිමටම කරන්න ඕනේ. දැන් බලමු අපි අපේ eyebrows එක fill කරලා. හරි ඉතින් මේ තියෙන්නේ මම ෆිල් කරගත්ත eyebrows දෙක. එතකොට ඔයගොල්ලෝ දැන් දකින්න ඇති අපි ගෙදරදීම අපිට මේ විදිහ ලස්සන eyebrows දෙකක් හරියටම shape up කරගන්න පුළුවන්. අපි threading කරන්න දන්නේ නැති වුණා. හරි ඉතින් thank you guys so much for watching. මම හිතනවා ඔයගොල්ලෝ මේ tutorial එකට කැමති වෙන්නේ නැති කියලා. ඔයගොල්ලෝ කැමති නම් මේ වීඩියෝ එකට like කරන්න සහ comment කරන්න ඔයගොල්ලෝ මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් සහ ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ගැන හිතුනේ මොනවද කියලා comment section එකේ කියන්න මට. ඒ වගේමයි share කරන්න ඔයගොල්ලෝගේ යාළුවන්ට දැනගන්න. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට සහ පරිස්සමින් මේ දවස් ටිකේ ගෙදරට වෙලා ඉන්න. දැන් රටේ තියෙන තත්ත්වය හරිම ඉතින් අපි ගැන වගකීම ගන්න ඕනේ. අපේ ජීවිතය වගකීම අපි අතට ගන්න ඕනේ. ඉතින් මේකින්ද පරිස්සමින් මේ ටිකේ කෙවල් වලටම වෙලා ඉන්න. Thank you again. So see you guys in my next video. So till then, bye bye and take care.